ඒ මේ බලහන්කො මෙතන තියෙන බුදු පිළිම කොට. පව් නැද්ද බං මේව මෙහෙම විසි කරලා දාන්නේ? නැතුව ඇතිනේ. මට හිතෙන්නේ බෞද්ධයන්ට වඩා බුදු පිළිම තියෙනවා මේ ලංකාවේ. ගස් ගල් ඇත. අපේ මිනිස්සුන්ගේ තනිකර තියෙන බොරුවනේ බං. බොරුවට පන්සල් වල ගිහිල්ලා දෝතු මුදුන් තියාගෙන වඳිනවා. ලෝකෙට පේන්නේ. ඔය පාරවල් ගානේ හන්දි ගානේ බුදු පිළිම හදන්නේ. උඹලා හිතන්නේ සද්ධාවට කියලාද? නෑ බං, ලස්සනට. බුදුන් දකින්න ඕනි හදවතින් මිසක් ඇස් වලින් නෙමෙයි. ඕන් ඕක තේරුම් ගිය දවසට ඔය ගස් ගල් යට කුණු ගොඩන් වල බුදු පිළිම නැති වෙයි. බුදු බණ කිව්වත් නිරන්තරේ. බුදු බණ ඇසුවත් නිරන්තරේ. ගති ගුණ අතින් අපි තවමත් වනාන්තරේ වනාන්තරේ..